Android OS review series එකේ දෙවැනි එපිසෝඩ් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කතා කරන්න යන්නේ ඔයාලා හැමෝම දන්න primeos එක ගැන. ඉතින් මේ primeos එක කියන්නේ Android OS world එකේ kingද. ඉතින් මේ Android OS එකේ history එක ගැන සහ මේ Android OS එක ඉස්සරහට මොනවා වෙයිද, මේක discontinue වෙයිද, ඒ වගේම අපිට ඉස්සරහට ලොකු updates බලා ගන්න පුළුවන් වෙයිද. ඉතින් මේකත් එක්ක මෙන්න laptop එක තියෙනවා PrimeBook කියලා. ඉතින් මේකේ කතාව ඇතුළු user experience සමග ඔයාලට මේ වීඩියෝ එක අද බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේ අපිට තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාව ගමන් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් primeos එක ගැන කතා කරමු. මේ primeos එක හදලා තියෙන්නේ ඉන්දියාවල. ඉතින් මේකේ මම දන්න විදියට මේක බේස් වෙලා තියෙන Android x86 වලින් සහ Lineage OS කියන operating system එකෙන්. ඉතින් ඒ වගේ මේකේ අපිට බලා ගන්න පුළුවන් මේක සාමාන්‍යයෙන් standard look එකක් තියෙන Android OS එකක්. ඉතින් OS එක ගැන කතා කරොත් මේක Android versions කිහිපයක්ම මේ විදිහට රිලීස් වෙලා තියෙනවා. ඉතින් පළවෙනියටම Android 5, 7 සහ 11 විදිහට මේ primeos එක රිලීස් වෙලා තියෙනවා. නමුත් මේකේ Android 11 තමයි මේකේ latest update එකේ එන Android version එක විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් නමුත් මේකෙත් bugs කිහිපයක් දැනට වාර්තා වෙලා තියෙනවා. විශේෂයෙන්ම free fire play කරන අයට black screen එක ගොඩක් දුරට මේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ primeos එකේදී. ඉතින් OS එක ගැන කතා කරොත් ඊට අමතරව මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ charm UI එකක් තියෙනවා. සාමාන්‍ය ඉන්ටර්ෆේස් එකක් එක්ක. ඒ වගේ මේකේ ඩෙස්ක්ටොප් එක ගැන කතා කරොත් ඉතාමත් ක්ලීන් ලුක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ලස්සන වෝල්පේපර් එකක් එක්ක. ඉතින් next step එක විදිහට primeos එකට ඉස්සරහට මොනවාද වෙන්නේ කියලා කතා කරොත් මම හිතන විදිහට මේ project එක ඉස්සරහට continue වෙයි. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම අපිට ඉස්සරහට එන Android versions primeos එකත් එක්ක බලා ගන්න පුළුවන් වෙයි විවිධ විදිහේ විවිධ වර්ගයේ system updates එක්කම. ඉතින් මේ OS එක play කරන්න පුළුවන් games ගැන කතා කරොත් මේ OS එකේ Android support කරන x86 support කරන games ඕනම එකක් play කරන්න පුළුවන්. ඉතින් මේ OS එකේ play කරන්න පුළුවන් games ගැන කතා කරොත් වැඩිම play වෙන game එකක් තමයි Free Fire කියන්නේ. ඊට අමතරව මේකේ PUBG play කරන අයත් ඉන්නවා. ඊට අමතරව සාමාන්‍ය games popular games ගොඩක් play කරන අය අපිට බලා ගන්න පුළුවන් මේ primeos එකේදී. ඉතින් ගේමින් සෙක්ෂන් එක ගැන කතා කරන වැදගත්ම දෙයක් තමයි Android OS එකට keymapping කියලා කියන්නේ. ඉතින් මේකත් එයාලගේම keymapping version එකක් තියෙනවා. ඉතින් මේක සාම develop වෙමින් පවතින keymapping software එකක් කිව්වොත් මම හරි. මොකද මේක තාමත් bugs තියෙනවා, sensitivity issues තියෙනවා. ඉතින් මගේ personal experience එකට සහ users ලගේ experience එක අනුව ඒක අපිට හොඳටම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා සාමාන්‍ය mid games play කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් Clash of Clans, Clash of Royale වගේ tapping games පාවිච්චි කරන්න මෙන්න මේ Android OS එකේ ලේසියෙන්ම ඔයාගේ low end PC එකේදී. ඉතින් අපි දැන් බලමු primeos එකේ තියෙන disadvantages මොනවාද කියලා. ඉතින් ඇත්තම කියනවා මේ disadvantages මම හොයාගත්තේ user experience වල sourceforge.net එකේ සහ GitHub එකේ. ඉතින් මේකේ තියෙන ගොඩක්ම ප්‍රශ්න තමයි network issue එක. network issue කියම වැඩිපුරම එන්නේ Wi-Fi ප්‍රශ්නේ. ඉතින් මේකේ එන kernel එක ගොඩක් laptop වලට support කරන්නේ නැහැ. ඉතින් Phoenix OS, Drock OS වගේ ගත්තාම laptop වලට සාමාන්‍යයෙන් ඒවල Wi-Fi support කරනවා. PC එකකින් adapter එකකින් ඒවා use කරනවා නම් තමයි සාමාන්‍ය Wi-Fi support කරන්නේ නැත්තේ ඒ වගේ OS වල. නමුත් primeos වලත් මේ issue එකක් තියෙනවා laptop වල. ඉතින් ඇයි දන්නේ ඒකට හේතුව. නමුත් මට බලා ගන්න පුළුවන් වුණා ඉස්සරහට එන updates වලත් ඒගොල්ලෝ ඒක fix කරලා තිබ්බේ නැහැ. සමහරට ඒගොල්ලෝගේ හේතුවක් ඇති ඒක fix නොකරන්න. එයාලගේ primeos එකට සම්බන්ධ PrimeBook කියන laptop එකේ specifications හින්දාද කියලාත් මට හිතෙනවා. ඉතින් ඊළඟ කාරණාව තමයි keymapping issues ටික. ඉතින් මේ keymapping එක ඇත්තම කියනවා නම් standard performance බලා ගන්න පුළුවන් keymapping version එක මට බලා ගන්න පුළුවන් වෙනවා මේක. ඉතින් ඊට අමතරව මේක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ keymapping software එකේදී ඔයාලට sensitivity issues තියෙනවා. නමුත් මේකෙදී අපිට සාමාන්‍ය විදිහට game එකක් play කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. උදාහරණයක් විදිහට Free Fire, PUBG වගේ battle royale games වලත් මේක play කරන්න පුළුවන්. ඔයාගේ customization අනුව keymapping set කරගෙන. ඉතින් මේකේ තියෙන තවත් ලොකු අවුලක් තමයි ගොඩක් අය black screen issue එක වාර්තා වෙලා තියෙනවා. මේකේ Play Store එකෙන් games download කරාම උදාහරණයක් විදිහට ගොඩක්ම Free Fire වල තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ඉතින් ඊට අමතරව Mobile Legends කියන game එකේ black screen ප්‍රශ්නයක් සහ Clash of Clans වලත් black screen ප්‍රශ්නයක් තියෙනවා කියලා මම දැක්ක user experience වල තියෙනවා. සමහර විට මේක හැම කෙනාටම වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මගේ නම් ඇත්තටම Free Fire වැඩ කරා මම primeos use කරලා බලනකොට
ඉතින් අන්තිම ඩිස්වාන්ටේජ් එක විදිහට මේක ඇත්තම ලොකු කාරණාවක් නෙමෙයි ඉස්සරහට වෙන්න තියෙන දෙයක්. ඉතින් මේගොල්ලෝ 64 bit support operating system එකක් විදිහට මේක ඉස්සරහට develop වෙනවා. ඒ කියන්නේ 32 bit code duo වගේ processors තියෙන අයට මේකේ support කරන එක ටික අඩු වෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් primeos වලටම කියලා දෙයක් නෙමෙයි. සාමාන්‍ය ඕනම Android OS එකට පොදු දෙයක්. ඉතින් මේක ප්‍රශ්නයක් වෙනවා ඉස්සරහට low end PC තියෙන අයට. නමුත් ඉතින් ලෝකෙ දියුණු වෙනකොට ඔයාලට පුළුවන් අලුත් PC එකක් build කරගන්න ටික upgrade වෙලා ඔයාලට පුළුවන් game experience එක සුපිරිමව ගන්න මේ Android OS එකකින්. ඉතින් ඔයාලා මොකද්ද හිතන්නේ වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එකේ මන් දන්න දේවල් වලට අමතරව ඔයා මොනවා හරි දන්නවනම් අනිවාර්යයෙන්ම ඒකත් comment section එකේ දාන්න. ඔයා primeos use කරපු කෙනෙක් නම් ඒකේ experience එකත් අනිත් පැත්ත දැනගන්න comment section එකේ comment කරන්න අවශ්‍ය කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන මේ වගේම එතන සතුටින් ඉන්න.